ශරිෆුල් තීක්ෂණ අන්න හරි. නැවතත් පොයින්ට් ඉහළින් ඒ පහර එක ලකුණයි ලබන්නේ. මේ තමයි ශරිෆුල්ට බොහෝ දුරට සරි කියන්නට සිදු වේවි. මොකද ඔහුට තමයි ලකුණු දෙක ලබා ගන්නට තිබුණා. හැබැයි ලකුණු දෙක ලබා ගත්තේ නෑ. ඒ තමයි මා දකින විශේෂත්වය. ඔහු දැඩි විශ්වාසයක් තිබුණා ශරිෆුල්ට ප්‍රහාර එල්ල කිරීමට. පහුවෙනි පන්දු පෙටි සකස් කිරීමේදී දැන් නිතින් දාස් ජල ක්‍රියාත්මක වෙනවා. ලෙග් ගලේ පන්දු රැකීම සඳහා ක්‍රීඩකයෙකු ඩීප් මිඩ් විකට් පන්දු රකින්නෙකු ලොං ඔන් පන්දු රැකීමට පන්දු රකින්නන ඒ වගේම ඩී ස්ක්වයර් එකේ පන්දු රැකීම. පා ඉන්න හතර දෙනෙකුන් ශක්තිමත් කොට පිට ඉන්න පස් දෙනෙකුගෙන් ශක්තිමත් කොට තිබෙන ආකාරය මෙහිදී අපට සලකන්නට මේ මොහොතේදී යලි කැඳවන ගලේ පන්දු රැකීම සඳහා ඩීප් තර්ඩ් මැන් පන්දු රකින්න ගලේ ක්‍රීඩකයෙක් point sweeper cover short extra cover සහ මිඩ් ඔෆ් පස් දෙනෙක් මෙන සරිෆුල්. ඉහළින් පහරක්. කෙලින්ම ලකුණු හතරයි. පැහැදිලිවම හොඳ ඉඩකඩක් හොඳට ඉඩ. ලබා ගත්තා. ඉන්සයිඩ් අවුට් පහරක් එල්ල කිරීමට ඔහු සමත් වුණා. ඉතාම සුවිශේෂී. පන්දුව මදක් ඉපිලී එනවා. අන්ඊවන් බවුන්ස් වගේ තමයි මේ තණතීරුවේ ඒ පන්දුව ඇදී ආකාරය. ඔව් ලෙග් කට පන්දුවක් ඔහු යොමු කරන්නේ. ඔහු පන්දුව නොසිතූ ලෙස ඉහළ යනවා සමග විකුටු විවෘත කරමින්ම පහර එල්ල කිරීමට කලින් සමත් වෙනවා. ඔබේ අවස්ථාව මම ගත්තද කියලා මට නෑ, මස් කෑල්ලකුත් එක්ක තමයි පහර ගන්නේ. නැත්තම් ඒ ඒ.